අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මුහුණේ තියෙන කළු ලප කුරුලෑ නිසා ඇති වුණ කැලැල් එතකොට බ්ලීචින් ආසාදන නිසා ඇති වුණ කළු ලප පැල්ලම් ඉවත් කරගන්න ක්‍රමය ගැනයි. කුරුලෑ පාලනය කරන්නත් මම මේ අද කියලා දෙන විශේෂ පැක් එකකින් පුළුවන් කඩල පිටි පැක් එකෙන් ගොඩක් අයට හොඳ ප්‍රතිඵල ලැබුණත් සමහර අයට පිම්පල්ස් ආව කුරුලෑ වැඩි වුණා කියන ප්‍රශ්නේ තියෙන නිසා ඔන්න ඒ අයටත් මේ පැක් එක අත්හදා බලන්න පුළුවන්. මේ පැක් එක ගොඩක් හොඳයි ඕනම සමකට. තව විශේෂ දෙයක් ඔය කරන්න ඕනේ මීට අමතරව ඒ ගැන මම වීඩියෝ එකේ අන්තිමට සඳහන් කරන්නම්. ඒ කියන්නේ මේ විශේෂ පැක් එක අතරතුර ඔය කරන්න ඕනේ තව විශේෂ දෙයක් තියෙනවා. ඒ ගැන මම වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. හැමදාම වගේ ගොඩක් ආදරයෙන් මම ඔයාගෙන් ඉල්ලනවා Slviki Media YouTube channel එක subscribe කරලාම වීඩියෝ බලන්න කියලා. bell icon එක click කරන්න මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට එවලම දැනගන්න පුළුවන්. ඉතින් අපි දැන් යමු ඔයාගේ මුහුණේ තියෙන කළු ලප පැල්ලම් ඉවත් කරගන්න පුළුවන් විශේෂ පැක් එක හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලන්න. කඩල පිටි, කහ, මී පැණි, රෝස වතුර. මේ ටික ඔක්කොම ඕන වෙනවා හොඳම ප්‍රතිඵලය ගන්න නම් කිසිම දෙයක් අඩු කරන්න එපා. මේකට වෙන කිසිම දෙයක් එකතු කරන්නත් එපා. ඉතින් ඒ නිසා මේ කියන විදිහටම හරියටම පැක් එක හදාගන්න. දැන් අපි යමු විශේෂ පැක් එක හදන ක්‍රමය බලන්න පිළිවෙලට. පිරිසිදු භාජනයක් අරගෙන ඒකට කඩල පිටි මේස හැඳි දෙකක් එකතු කරගන්න. දැන් ඔයා වියලි කහ අපි කෑමට එකතු කරන කහ ඒ වලින් තේ හැඳි කාලක් එකතු කරගන්න. මී පැණි මේස හැඳි එකක ප්‍රමාණයක් එකතු කරන්න. ඊට පස්සේ රෝස වතුර මේස හැඳි එකක් එකතු කරලා හොඳට මේක මිශ්‍ර කරගන්නයි තියෙන්නේ. මෙන්න මේ පදමට මිශ්‍රණය එන්න ඕනේ. පැක් එක ඔයාලට ඝන වැඩි වගේ දැනෙනවා නම් රෝස වතුර ටිකක් එකතු කරලා හරියට මේ මම පෙන්නන පදම ගන්න. ගොඩාක් දිය වෙන්නත් බෑ, ඝන වෙන්නත් බෑ. පදම මම ඔයාලට වීඩියෝ එකේ පෙන්නනවා. අන්න ඒ විදිහට පැක් එක ගන්න. එතකොට තමයි ගොඩක් හොඳ. ඔයා දැන් හිතයි මේ පැක් එක විශේෂ වෙනාට හරිම සුපුරුදු දේවල් ටිකක් එකතු කරලේ කියලා. ඔව් ඇත්ත. සාමාන්‍යයෙන් අපි පැක් එකකට නැතුවම බැරි දේවල් හතරක් තමයි එකතු කළේ. හැබැයි වෙන කිසිම දෙයක් මිශ්‍ර නොකර මේ පැක් මේ විදිහට කරලා බලන්න. එතකොට තමයි ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා හිතන්න එපා මේක සාමාන්‍ය පැක් එකක් වගේමයි ඕනේ නැහැ කියලා. ඔයාට මේ පැල්ලම් තියෙන ප්‍රශ්නේ තියෙනවා නම්, කළු ලප ප්‍රශ්නේ තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයා මේ පැක් එක කරලා බලන්න. මොකද මම මේ ප්‍රතිඵලය ලබා ගත්තේ මේ වගේ පැක් පාවිච්චි කරලා නිසා. ඔයාට මතක ඇති කඩල පිටි පැක් එක. මම කඩල පිටි පැක් එකට මීට අමතරව යෝගට්, සුදු හඳුන් සහ දෙහි එකතු කරලා තියෙනවා. ඉතින් මේකට මම මේ දේවල් එකතු කරේ නැහැ. මොකද ඒ දේවල් නැතුව තමයි මේ පැක් එක හදාගන්නේ. මේ පැක් එක ගොඩක් විශේෂ අන්නේ නිසායි. සමහර අයට යෝගට්, සුදු හඳුන්, දෙහි මේ දේවල් ඇලර්ජික් වෙන්න පුළුවන් සහ සමේ තියෙන තත්ත්වත් එක්ක ඒ දේවල් සමට ආසාත්මිකතා ඇතිවීමේ ප්‍රවණතාවය වැඩි. ඉතින් ඒ නිසා තමයි ඒ දේවල් නැතුව මම මේ පැක් එක මේ විදිහට හදලා පාවිච්චි කරේ ගොඩක් කාලයකට කලින්. දැන් ඔන්න අපි හරියට පිරිසිදු පැක් එක හදාගත්තානේ. ඊළඟට තියෙන්නේ පැක් එක ඇප්ලයි කරගන්න. මම සාමාන්‍යයෙන් පැක් එකක් ගානකොට බ්‍රෂ් එකක් පාවිච්චි කරනවා. බියුටි shops වල මේ පැක් වර්ග ගාන්න තියෙනවා වෙනම කිට් එකක්. ඉතින් ඒ කිට් එකේ බ්‍රෂ් එකකුත් තියෙනවා. ඉතින් ඔයාට ඕනේ නම් ගන්න. මොකද හරිම ලේසි. එතකොට ඔයාට මේ වගේ නැචරල් දේවල් කරද්දි ඒ කිට් එක තියාගන්න එක. මේ විදිහට මුළු මූණෙම ටිකක් ඝනට පැක් එක ඔයා ඇප්ලයි කරගන්න ඕනේ. ඇස්සට ගෑවට ප්‍රශ්නයක් නැහැ. ඇස් වලට යවා ගන්න එපා. කළු ලප වැඩිපුර තියෙන තැන්වල ටිකක් ඝනට මේ පැක් එක හොඳට ඇප්ලයි කරගන්න. මම සාමාන්‍ය පැක් එකක් ඇප්ලයි කරද්දී බෙල්ල ප්‍රදේශයට, පිට ප්‍රදේශයට, ඒ වගේම පපු ප්‍රදේශයටත් පැක් එක ඇප්ලයි කරනවා. නැත්නම් මුළු ඇඟටම උනත් ඇප්ලයි කරාට කමක් නැහැ. ටිකක් වැඩිපුර හදාගෙන එතකොට අපි බලාපොරොත්තු වෙන ලොකු වෙනස අපිට ලබා ගන්න පුළුවන්. දවසින් දෙකෙන් නෙමේ ගොඩාක් ලොකු ඩැමේජ් එකක් වගේ මූණේ තියෙනවා නම් ටිකක් කල්ලයි මාසයක් දෙකක් ඉවසීමෙන් කරන්න ලස්සන වෙන්න පුළුවන්. කිසිම අතුරු ආබාධයක් නැතුව. ඉතින් මේ වගේ බ්ලීචින් ආසාදන කුරුලෑ ලප කැලල් තියෙනවා කියලා තවත් ක්‍රීම් එකක් ගන්න කලින් මේ දේවල් සුව කරගෙන ඉඳලා ඔයා කැමති ක්‍රීම් එකකට යන්න පුළුවන්. එතකොට ඒ ක්‍රීම් එකෙන් ලැබෙන ප්‍රතිඵලයක් 100%ක්ම ඔයාට ගන්න පුළුවන් වෙනවා. එනිසා මම කියන්නේ කවදාවත් ඔයාගේ මූණේ පිම්පල්ස් ගොඩක් තියෙද්දි, බ්ලීචින් ආසාදන තියෙද්දි ක්‍රීම් වර්ග ගන්න යන්න එපා. මොකද ඒ ක්‍රීම් එකේ තියෙන කෙමිකල්ස් එක්ක ඒ දේවල් එක්ක පිම්පල්ස් ඇතුළට ගිහින් ඉවරලා තවත් පිම්පල්ස් වැඩි වෙන එක විතරයි වෙන්නේ. ඒ නිසා මේ දේවල් සුව කරගන්න මේ ස්වභාවික ක්‍රම පාවිච්චි කරලා
කැමති නම් දිගටම ඔයාට මේ දේවල් කරන්න පුළුවන්. නැත්නම් කෘතිම අපි කඩෙන් ගන්න ක්‍රීම් එකකට ඔයාට යන්නත් පුළුවන්. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයා මේක කරන්න ඕනේ සතියට දවස් 4ක් මාසයක කාලයක් කරන්න ගොඩාක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මේ පැක් එක ගාලා ඉවර වෙලා විනාඩි 35ක් 40ක් විතර පොඩි කාලයක් තියන්න. මොකද මේක හොඳට ගල් වෙනකම් වේලෙන තත්ත්වයට පත් වෙන්න විනාඩි 45ක් විතර යන්නත් පුළුවන්. ඒක ඔයා හදාගන්න පදමත් එක්ක වෙනස් වෙනවා. ඒ නිසා හොඳට ඔයාගේ සමට මේක අර ගල් වෙලා වගේ දැනෙන පදම එනකන් තියාගන්න. ඊට පස්සේ වතුර චුට්ටක් ගාලා හිමීට පොඟවලා වොෂ් කරලා ඉවත් කරන්න පුළුවන්. මේක තමයි කරන්න ඕනේ. ඊට පස්සේ ටෝන් එකක් පාවිච්චි කරන්න. ටෝන් එකක් නැත්නම් ඔයාට අයිස් වතුරෙන් මූණ සෝදන්න. ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහට තමයි අපි පැක් එක මේ විශේෂ පැක් එක කරන්නේ. සතියට දවස් 4 බැගින් මාසික කාලයක් කරන්න. ඔයාගේ සමේ තියෙන කළු ලප ටික හිමීට අඩු වෙලා යනවාට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මම ඔයාලට කිව්වා මේ විශේෂ පැක් එකට අමතරව තව විශේෂ දෙයක් තියෙනවා කියලා. ඒක තමයි අයිස් කියුබ් සත්කාරය. අයිස් කියුබ් එකක් අරගෙන ඉවර වෙලා මූල රවුම් අතට මසාජ් කරන්න. වැඩිපුර ඔයාගේ කළු ලබ තියෙන තැන්වල මසාජ් කරන්න. හැබැයි අයිස් කැටයක් මූණ එක තැන තියාගෙන ඉන්නේ නැහැ. මේ විදිහට එක දිගට මසාජ් කරන එක තමයි කරන්න ඕනේ. ඉතින් මේක කරන්න ඕන ඔයා දවසක් කර දවසක් පැක් එක කරන්න කලින් කරත් කමක් නැහැ. පැක් එක කරාට පස්සේ කරත් කමක් නැහැ. කොහොමත් අපි හිතමුකෝ ඔයා විශේෂ පැක් එක කරා කියලා උදේ. එතකොට අයිස් කියුබ් එක හවස කරන්න. ඒ වගේ පොඩි ගැප් එකක් තියලා කරන්න. එතකොට ගොඩක් හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. අපි බාහිරින් ගොඩක් දේවල් කරලා අපි ලස්සන කරගත්තත් හිත ඇතුලෙන් ලස්සන නැත්තම්, අවංක නැත්තම්, නිහතමානී නැත්තම්, කරුණාවන්ත නැත්තම්, ඉතින් ඒ දේවල් ඒ ගුණාංග නැතිනම් අපි කොච්චර ලස්සන වෙන්න හැදුවත් අපේ ලස්සන පේන්නේ නැහැ. ඉතින් හදවතින් ලස්සන වෙන්න, අවංක වෙන්න, හැමෝටම උදව් කරන්න පුළුවන් තරම් අවංක වෙලා ලෙන්ගතුකමින් හැමෝත් එක්කම ඉන්න. ඉතින් එතකොට ඔයාට ඇත්තටම කිව්වොත් මානසික සුවයක් වගේම ඔය ලස්සන කරන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ දේවල් හරි ආදරයෙන් වැළඳ ගන්න, විශ්වාසයෙන් යුතුව කරන්න ගන්න ගොඩක් හොඳ ප්‍රතිඵලයක් වාට ලබා ගන්න පුළුවන්. තවත් මේ වගේ ඔය ලස්සන කරන වටිනා වීඩියෝවක් අරගෙන ඉදිරියටත් මම එන්න සූදානම්. හැමදාමත් ආදරයෙන් ලෙන්ගතුකමින් මාත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරේ.